கிறிஸ்துஸ் வான்சே துல மா பிரேமவந்த சகோதர சகோதரினி, அது சுவாமின் வான்சே அப்பிட்ட மதக்கர தேனவா போம உத்தும் தர்ம சத்தியதாவையாக இதமை ஜீவன தாயக போஜனய மமாய் அப்பிட ஜீவனய தென்னே அப்பிவ ஜீவத் கரவான்னே அப்போ சக்திமத் கரவான்னே உன் வஹன்சே கேம ஏவுத்தும்மு போஜனையாய் எனிசா அப்பி ஆரம்பேதீம சப்பிரசாதி ஜீவமான சுவாமின் வஹன்சேவ அப்ப மெதிர கந்துவாகனிமு ஹெகி ஹெம கெனெக் மெதனகசா ஏ உன் வஹன்சேட ஹிமி நமஸ்காரய கௌரவய மெச்சே புதகர சிட்டிமு ஜீவெகென தென சமீதும் சிறிகாய சவிய லப தென சமீதும் ருதிரய அப்ப பெவத்மம வடவன ஆஹாரய அமில சுர புதுனை அப்ப சவிய எத்தனை அமில சுர புதுனை அப்ப சவிய எத்தனை இதா குருசேயாகவி பாபி அப்ப உதேசா சமீத தேவி பிதுவா அப்ப நிசா சமீத தேவி பிதுவா யலி துசிஹி கிரேனா ஜீவெகென தென சமீதும் சிறிகாய சவிய லப தென சமீதும் ருதிரய அப்ப பெவத்மம வடவன ஆஹாரய அமில சுர புதுனை அப்ப சவிய எத்தனை அமில சுர புதுனை அப்ப சவிய எத்தனை யாகவன்னச்ச நிதி கெடின்னச்ச தேவதன உதேசா சமிது அப்ப யவனா நிதி தினா சமிது அப்ப யவனா சமீது சிறி பூபே வட்டு சுதினா மெத்தி சிதி வட்டு சுதினா ஜீவெகென தென சமீதும் சிறு காய சவிய லப தென சமீதும் ருதிரய
අප පැවැත්මම වඩවන ආහාරය අමිල සුර බුදුනයි අප සවිය එතැනයි අමිල සුර බුදුනයි Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. Hallelujah. ඔවුන් නිරන්තරයෙන්ම මේ කුරුස දැහැනට සහභාගී වෙන පවුලක් ඒ වගේම දේව වචනය තුල ස්වාමින් වහන්සේ තුල බොහෝ අයගේ ජීවිත ගොඩනගන්නට උත්සාහ කරන පවුලක් ඉතින් ඔවුන්ගේ විවාහ ජීවිතේ 25 වෙනි වසර සමරනවා ඉතින් අද දවසේදී විශේෂාකාරයේ ස්වාමීන් වහන්සේට ස්තුති කරන්නට කියලා කිව්වද ඒ පවුලම මන්ද මේ කුරුස දැහැන තුලින් ඔවුන්ගේ ජීවිතයට පවුල් ජීවිතයට ඒ ලැබුණු ශක්තිය කියා නිම කරගන්නට බෑ එය අනන්තයි අප්‍රමාණයි Praise the Lord. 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 Prashansa veva. Mahime veva. Mahime veva. Mahime veva. ඒ සමගම දිව සප්‍රසාද වහන්සේ තුල ජීවමානව වැඩ සිටින ආදර ජේසුනි මගේ පුතාට විදේශගත වීමට බලාපොරොත්තු සිටියත් ඒ ගමන කිසිදු ආකාරයකින් සාර්ථක කර ගැනීමට නොහැකිව සිටි අවස්ථාවේ මම පීතුමා හමු වී සියල්ල පවසා යාඥා කළා ඉන්පසු අපින්න සිතුල් ලෙස දරුවාට ජපානයට යාමට ලැබුණා ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුති ප්‍රශංසා වේවා Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. Prashansa veva. Prashansa veva. Mahime veva. Mahime veva. Mahime veva. Divyan vahanseeta siyalla kala hakiya adara jesuni mage ugure pilika shailayak athi bawa vaidawaru pavasu mohote ma bohoma asarnama siriyat karakiya gata nahakiva siti avasthave ma pituma hamuvi mage vedanawan pavasu pasu pituma ma wenuen ඔබ වහන්සේගේ ප්‍රතිහාරාත්මක ශ්‍රී කුරුසිය තබා යාඥා කළා. ඉන්පසු පීතුමා මාහට ඔබ වහන්සේට භාරයක් වන ලෙස කිව්වා. ඉන්පසු මා නැවත වෛද්‍ය පරීක්ෂණයට මුහුණ දුන්නා. එහිදී වෛද්‍යවරුද පුදුමයට පත් කරමින් ඒ කිසිදු පිළිකා ශෛලියක් නොමැති බව පැවසුවා. ඔබ වහන්සේ කළ මේ මහා ප්‍රතිහාරයට ජේසුනි ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුති ප්‍රශංසා වේවා. Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. Prashansa veva. Prashansa veva. ඒ සමගම අද දවසේදී ස්වාමින් වහන්සේට ස්තුති කියනවා ප්‍රශංසා කරනවා විදේශගතව සිටින කෙනෙක් මගේ යාඥා පිහිට ඉල්ලා සිටියා රැකී රක්ෂාවක් නොමැති කම නිසා එනිසා හිතුවටත් වඩා හොඳ රැකියාවක් ලැබීම ගැන ස්වාමින් වහන්සේට අද දවසේ ස්තුති කියනවා ප්‍රේස් ද ලෝඩ් ප්‍රේස් ද ලෝඩ් ප්‍රේස් ද ලෝඩ් අපිව මව් කුසේ ඉඳලාම අපිව හඳුනන දෙවි කෙනෙක් අපිට ඉන්නේ අපිට කිසි දෙයකට බය වෙන්නට දෙයක් නැහැ උන් වහන්සේ අපිට කියනවා බිය නොවන්න මම නුඹලා සමග සිටිමි නුඹලා ගැඹුරු ජලයේ මැදින් ගියත් මම නුඹලා සමගයි නුඹලා ගිනි මැදින් ගියත් මම නුඹලා සමගයි කිසිදු ආකාරයකින් නපුරක් වෙන්නට උන් වහන්සේ ඉඩ දෙන්නේ නැහැ. ඒ ස්වාමීන් වහන්සේට අපි මෙසේ ප්‍රශංසා කරමු. මං කුසයේ මා බිහිවන්නත් පෙර අඳුනාගත් සමීදේ මගේ ජීවිත පන නල ඇත්තේ ඔබ සුරති සමීදේ
Praise the Lord.
Praise the Lord. Praise the Lord. Praise the Lord. Prashansa Veva. Mahimaya Veva. Hallelujah. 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 Swamin Vahanse Oba Samaga Vana Sekva. Oba Samaga Vana Sekva. Suvisheshaka Johantuman Visin Liyati Vana Deva Kinam Meseya. Swamini Oba Vahanse Ta Mahimaya Veva. Jesus Vahanse Kata Kuta Jeevana Dayaka Ahare Mamaya Maveta Pabinena Yamek Veda Ota Saginin Vanneya. Ma Adahane Yamek Veda Ota Kisikalekat Pipase Nuanneya. Ehit Ma Kilesama Oba Ma Dutunamut Nuadan Nuhuya. Piyanan Vahanse Matadena Siyalloma Mavetara Pabineti. Mavetara Pabinenna Mama Kisiset, Ivatan no Damami. Ma Sargin Pahalavuye, Mage Makamatha Karna Pinis and Nova, Ma Ivavadala, Teren Vahansege, Kamatha Karna Pinisaya. Ma Ivavadala, Unvahansege, Kamatanam, Unvahanse, Matadun Sialangin, Ikinakuat, Nativan Netanera, Sialanma, Antima Davasedi, Ma Visin, Uttana Karnulabi Maya. Putrian and Vahanse Dekker, Unvahanse Adaha Ganna, Hammer Kenekuma, Sadatana, Jimene Labima, Mage, Pian and Vahansege, Kamette Mamada Antima Davase de O Nutana Karanemi Vadalas Seker Samidar and Vahansege, Galavima Daika. Subharan Chiramise. Christuni Obavahanseta Prashansa Veva. Sudat Suri Duni Sparshakaraman Muvatanakena Sevavadana Sipetanakena Samasikavili Sudat Balayam Piritireva Sudat Satvara Obakiriveva Obata Asti Yehi Pianan Gede, Putrianan Gede, Shadhatman and Gede, Amen. Amen. Jeevana Dayaka Bohujanaya Mamai. Primantini. Me Vachanaya Unwahanse Jeevite Dena Jeevite Dane Karana Tanan Wahanse Baba. About the Halatino, the Uber Vishwasa Kalatino, the Uber Decalatino. Well, not to son of Decalatina, and Mahanse, Jeevan Edenatan and Mahanse Kil. Jeevan a Dayak of Bojane, Uber Jeevite, then Unmahanse Kila, at Decalatina, at two son of a nudator. Pai dekai, Tunai, Hatarai, Pahai, Samarakai, bagger, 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 the outside. Mama Dekamusano Mugode Ia Mage Jivite Tulat Mama Dakalatino Ivagima Mama Tavat Buhu Ayatulamang Ede at Dakalatino Mangubateka Bedaganatino Magayar Darunu Hardaba de Hadicha Mohote Mother than Terin of Magahusma Hiraveno Ticketica Usmaganda Vahe Usmatica Hiraveno. Then Daneno Tamum de Marina Yannegila Yavasave di Tamai Mama Saprasadi Giumana Swami in Vahanse Valabagana Antimale Penamati Sacramento Mavisin Matama Dane Karagata Plastic of Yagata Mam Marane Adeka Mam Merla Vetla Inno Mamma Deca Udindala Namut
ශාරීරිකව මාව මැරුණත් ඊට ස්වල්ප මොහොතකට කලින් මන් ලබාගත් සප්‍රසාදී ජීවමාන ස්වාමින් වහන්සේ උන් වහන්සේ මා තුළ ජීවමානව වැඩ සිටියා මම දැඩි ලෙස විශ්වාස කරනවා ඒ ස්වාමින් වහන්සේ මට ජීවිතය දුන්නේ ඒ ස්වාමින් වහන්සේ මාව ජීවත් කළේ මොකද ලිපිඩ් ප්‍රොෆයිල් එක අරගෙන එක වෛද්‍යවරයෙක් මට කියනවා මේක නම් හිතා ගන්න බෑ මේ මේ රිපෝට් එක අනුව මේ පුද්ගලයා ජීවත් වෙන්න බෑ මොකද ඒ සෙන්ටිමීටර් 4.2ක ලේකැටයක් කොරනරි ආටරි එකේ හෘද වස්තුව ස්පන්දනය වෙන ආටරි එකේ හිර වෙලා ඒතර හෘද වස්තුව ස්පන්දනය වීම අඩාල වෙනවා ඒ අවස්ථාවේදී තමයි ගත්තු රිපෝට් එකේ තියෙන ස්ට්‍රෙස් ටු කාඩියක් මසල්ස් කියලා කියනවා මේ ආපු පීඩණය සාමාන්‍යයෙන් තියෙන්නට ඕන ප්‍රමාණය තමයි 24 to 190 24 ඉඳලා 190 දක්වා ඒ මොහොතේ මගේ තිබිලා තියෙනවා 1400 1741ක් කියන්නේ කී ප්‍රමාණයකින් වැඩිද අනිත් ඔක්කොම හයි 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 මෙවැනි ඉතාම දරුණුම තම තත්වයක මම මැරුණත් මට ජීවිතේ දුන්නා උන් වහන්සේ. එනිසා මගේ ජීවිතය තුළ මම බලගතු ලෙස අත්දැක්කා සප්‍රසාදේ ජීවමාන ස්වාමීන් වහන්සේ කියන්නේ අපිට ජීවිතය දෙන. ඒ වගේම ඉතාමත්ම අසාධ්‍ය තත්ත්වයේ පණ අදමින් හිටපු රෝගීන්ට මම ගිහිල්ලා ආරෝග්‍ය ශාලාවට ගිහිල්ලා දිවස ප්‍රසාද වහන්සේ දානය කරලා ඒ අය ජීවත් වෙන්නට පටන් ගන්න ආකාරය ඒ සප්‍රසාද වහන්සේ ලැබීමත් සමගම ඒ ඔවුන්ට ජීවනය ලැබෙන ආකාරය මගේ ඇස් දෙකම මම දැකලා තියෙනවා. යූකරිස්ටික් මිරාකල්ස් කියලා පොතක් තියෙනවා. දිව්‍ය සප්‍රසාදීය ප්‍රාතිහාර්යයන්. එක දවසක් විද්‍යාඥයින්ට නාසා ආයතනයේ විද්‍යාඥයින්ට අවශ්‍ය කරලා තිබුණා මේ මිනිස්සෙක් මැරෙනකොට ඒ මිනිසාගේ ජීවිතය ඒ කියන්නේ මේ මනුෂ්‍යගේ ශරීරයට සිදුවෙන දේවල් ඉතාමත් සියුම් පරීක්ෂණයක් මාර්ගයෙන් ඔවුන් අධ්‍යයනය කරනවා. දැන් පරීක්ෂණාගාරයේ කන්ට්‍රෝල් රූම් එකේ ඉඳලා මේ මැරෙන පණ අදින මිනිස්සෙක් ඔහුගේ ඇඟට ඒ උපකරණ සවි කරලා කන්ට්‍රෝල් රූම් එකේ ඉඳලා ඔවුන් බලාගෙන ඉන්නකොට ඔවුන් අධ්‍යයනය කරනවා ඒ සෑම මිනිසෙක් තුළම යම්කිසි රශ්මියක් තියෙනවා විහිදෙන රශ්මි මාලාවක් තියෙනවා පුද්ගලයා මරණයට පත් වෙනකොට මේ රශ්මිය එන්න අඩුවගෙන ගිහිල්ලා ඊට පස්සේ තමයි මේ පුද්ගලයාගේ මරණය සිදු වෙන්නේ දැන් විද්‍යාඥයෝ ටික මේ පරීක්ෂණය කරගෙන යනකොට උන් දකිනවා මේ මරණාසන්න රෝගියාගේ මේ රශ්මි මහලාව අඩුවගෙන යද්දී එක පාර්තම මේ මුළු කාමරේම ආලෝකමත් කරමින් ලොකු රශ්මියක් එනවා රශ්මාලාවක් එනවා ඊට පස්සේ විද්‍යාඥයෝ පුදුමයට පත් වෙනවා මේ මොකද්ද මේ සිදු වුනේ ඊට ස්වල්ප මොහොතකට පස්සේ ඒ රශ්මි මාලාව නැති වෙලා යනවා අර මරණාසන්න රෝගියා ඒ අඩුවගෙන ගිය රශ්මි දහරාව එන්න වැඩි වෙගෙන යනවා අවසානයේ මේ මරණාසන්නව සිටි රෝගියාට සුවය ලැබෙනවා
විද්‍යාඥය ඇවිල්ලා අහනවා මොකද්ද මෙතන දැන් සිදු වුනේ එතකොට ඔවුන්ට කියනවා දැන් මේ රෝගියාට පියතුමෙක් ඇවිල්ලා දිව්‍ය සප්‍රසාද වහන්සේ ලබන්නට දීලා අන්තිම ආලේපය දීලා ඒ පියතුමා පිටත් වෙලා ගියයි කියලා. උන්ට අදහා ගන්න බැරි වෙනවා මේ විද්‍යාඥයාට වයස අවුරුදු 53යි. ඔහු අවසානයේ තමුන්ගේ වෘත්තිය අතහැරලා දාලා පූජකවරය ලබා ගන්න. ඒ කියන්නේ ජේසුස් වහන්සේ ජීවමානයි ජීවනය දෙන ජීවිතය දෙන තැනන් වහන්සේ. මම ප්‍රේමන්ත සහෝදර සහෝදරිනේ අද හුඟක් අපිට මේ දේ දැනෙන්නේ නැහැ. අපි දිවස ප්‍රසාදේ ස්වාමීන් වහන්සේව ලබා ගන්න ස්වරූපයෙන්ම මම දකිනවා ඇවිල්ලා දිවස ප්‍රසාද වහන්සේව ඔබ ඇවිල්ලා ලබා ගන්න විදිහටම තේරෙනවා කොයි තරම් ගරුත්වයක් ආදරයක් භක්තියක් ඔබ තුල තියෙනවද කියලා. ඒ වගේම දිවස ප්‍රසාද වහන්සේ වැඩමවල තියෙනකොට අපි උන් වහන්සේට නමස්කාර කරන ආකාරය සමහරලාට අපි කිසිම සැලකිල්ලක් නැතුව ගමන් කරනවා. එනිසා තමයි සුදු පාවුලතුමා අපිට කොරින්ත ලිපියේ සඳහන් කරනවා ඔබ නුසුදුසු ලෙස ස්වාමින් වහන්සේව ලබා ගන්නවා නම් ඒ ලබා ගන්නේ ස්වාමින් වහන්සේව නෙමෙයි සාපයක් කියලා. එසේනම් අපි ඇත්තටම ලබාගෙන තියෙන ස්වාමින් වහන්සේද නැත්නම් සාපයක්ද? දැන් දිව්‍ය සප්‍රසාදේ වහන්සේ කියලා කියන්නේ මොකක්ද? එයින් හඟවන්නේ උන් වහන්සේව කඩලා උන් වහන්සේව බෙදලා අපිට දුන්නා අපිව ජීවත් කරවන්නට. තමකම නසාගත්ත උන් වහන්සේ, මමත්වය නසාගත්ත උන් වහන්සේ. අද අපිට රටක් හැටියට, දේශයක් හැටියට මෙන්න මේ දිව්‍ය සප්‍රසාදික ජීවිතයක් තමයි අවශ්‍ය කරන්නේ. අද මේ රට පත් වෙලා තියෙන්නේ මේ මහා විනාශයන්ට හේතුව ඒකයි. තමුන්ව කඩා ගන්නට බැරි කමයි. බලයට තියෙන කෑදරකම නිසා මුළු මහත් රටක් අනාථ වෙලා කැඩෙන්නට බැහැ, පිළිගන්නට බැහැ. එකද ඒ පවුලකට වෙන්නට පුළුවන්, ඒ පූජකතුමෙකුට වෙන්නට පුළුවන්. පියතුමෙක් මොනතරම් භාග්‍යවන්තද ඒ ස්වාමින් වහන්සේව මේ සුද්ධ වූ අල්තාරයට වැඩම කරන්නට භාග්‍යයක් ලැබීම ගැන. ඉනිසා තමයි කල්කටාවේ සුද්ධ වූ තෙරේසා මෞතුමිය පූජකතුමන්ලාට දවසක් කතා කරනවා. කතා කරලා එතුමිය කියනවා, පූජක පුතුනි, ඔබ සුද්ධ වූ දිව්‍ය පූජා යාගය පවත්වද්දී හිතාගන්න මේ ඔබේ ජීවිතේ ඔබ පවත්වන පළවෙනි දිව්‍ය පූජා යාගය. හිතන්න මේ ඔබ පවත්වන ඔබේ අවසානම දිව්‍ය පූජා යාගය, එකම දිව්‍ය පූජා යාගය කියලා. ඒ නිසා ඒ ඉතාමත් භක්තියෙන් සිදු කරන්නට කියලා. අයියේ, මේ අපිට ජීවිතය දෙන, ජීවනය දෙන ස්වාමින් වහන්සේව වැඩම කරන්නට මේ පව්කාර වූ අපිට ස්වාමින් වහන්සේ උතුම් භාග්‍යයක් දීලා තියෙනවා. උතුම් භාග්‍යයක් දීලා තියෙනවා. මම මතකයි මම පූජාවට උදව් වෙලා දවස් දෙකයි මගේ ජීවිතේටම පූජාට උදව් වුණේ. ඒ දවස් දෙකේම යම් යම් වැරදි සිදු වුණා මගේ අතේ. දෙවෙනි දවසේ පූජාට උදව් වෙද්දී ටිකක් වයසක පියතුමෙක් තමයි හිටියේ, අපේ
හපු කොට දේවස්ථානේ එතකොට අල්තාරේ පඩි පඩි ගොඩක් තිබුණා. පීතුමා දිවස ප්‍රසාද වහන්සේ ලබන්නට දීලා මේ පඩි වලින් නැගගෙන එනකොට එකපාරට ඇදගෙන වැටුණා. දැන් සප්ප්‍රසාද වහන්සේ සීසී කඩ විසිරුණා. ඉතින් පීතුමා ලීන්සුවක් අරගෙන එක එක අරගෙන සිබෝරියෙමට දානවා සුදු රෙදි කැල්ලකින් පිහාගෙන පීතුමාට දාඩිය දාලා හොඳටම වයසක පීතුමෙක් මං කල්පනා කරුවා අනේ ෆාද කොච්චරද මහා අමාරුවෙන්ද මේ කාර්යය කරන්නේ මම තිමේට ගිහිල්ලා පාත් වෙලා සිබෝරියෙමට දැම්මා ඉතරයි හෙනයක් පාත් වුණා වගේ ඔළුවට ටොක්කක් ආවා යක්ෂා තෝ ස්වාමින් වහන්සේව ස්පර්ශ කළා කියලා අත දිගැරලා මගේ ජීවිතේට එහෙම ටොක්කක් නම් කාලා නැහැ තැටිය තිබ්බ අල්තාර උඩින් එතන ඉඳලම ගෙදරටම දිව්වා දෙන්න බම සහෝදරතුමෙක් වෙලා දිව්‍ය සප්‍රසාද වහන්සේ පළවෙනි වතාවට ජනතාවට දානය කරන්නට උන් වහන්සේව ස්පර්ශ කරද්දි මට මේ සිද්ධිය මතක් වුණා. අම්මා ඇවිල්ලා ඔළුව අතගාලා බලපුවම ඔළුව හොඳටම තඩිස්සි වෙලා ගෙඩියක් වගේ. පස්සේ ඕඩිකොලන් දාලා මසාජ් කරලා මසාජ් කරලා ඇයි පුතේ ඔයා ඉතින් මං ස්වාමීට උදව් වෙන්නනේ ගියේ. දැන් මං කිව්වා මට දුක මට ටොක්කක් යන එක නෙමෙයි. ඒ ෆාද මට යක්ෂයා කියලා කිව්වා. ඒකයි මට දුක කියලා. එතකොට මම හිතන්නේ 6 වෙනි පන්තියේද කොහෙද ඉගෙන ගන්න. ප්‍රේමන්තිනි අපේ ජීවිතේ අපි අසරණ වෙනකොට අපි තනි වෙනකොට ස්වාමීන් වහන්සේ අපිට කියනවා වෙහෙස වන්නාවුද බරවසලන්නාවුද සියල්ලෙනි මා වෙතට එන්න ඇවිල උන් වහන්සේව ලබාගෙන යන්න සමහර විට අපි ඉදු දින දිව්‍ය පූජාවට ඇවිල්ලා ලබාගෙන යන්නේ ස්වාමීන් වහන්සේව නෙමෙයි අපි ලබාගෙන යන්නේ එක්කෝ උපදූපයක් එක්ක මොකක් හරි කේලමක් ඇහුවොතින් ඔබ මොනවද ලබාගෙන ගියේ ඔබට දැනුණද ඔබ මේ ලබාගත්තේ ජීවනය දෙන ස්වාමින් වහන්සේ කියන එක ඔබට දැනුණද හැඟුණද සප්‍රසාදී ජීවමාන ස්වාමින් වහන්සේට කරන්න බැරි දෙයක් නැහැ අද අපි යාඥා කරමු විශේෂයෙන්ම අපේ දේශයේ වෙනුවෙන් යාඥා කරමු බලන්න ටයිටැනික් නෞකාව මූදගත කරනකොට කපිතාන්වරයා කිව්වේ මොකද්ද කැප්ටන් කිව්වේ Even the God could not stop the journey of Titanic මේ ටයිටැනික් නෞකාවේ ගමන දෙවියන්ටවත් නතර කරන්න බැහැ කියලා කිව්වේ දෙවියන්ටවත් නතර කරන්න බැහැ කියලා තමයි පටන් ගත්තේ. ඒ කපිතාන්වරයා හරිම උද්දච්ච මිනිස්සෙක්. බැහැපත් කමක් නැහැ කිසිම කෙනෙක් කියන දෙයක් විශ්වාස කරුවේ නැහැ. කාගවත් කීමක් ඇහුවේ නැහැ. තමුන්ට පුළුවන් මට හැම දෙයක්ම කරන්නට පුළුවන් මට වඩා జగතෙක් නැහැ මට වඩා කෙරුමක් නැහැ කියලා තමයි හිතාගෙන හිටියේ. මේ ටයිටැනික් නෞකාවේ පළවෙනිම අනතුර සිදුවෙන්නට යන්නට ඉස්සෙල්ලා දැක්කේ පහළ ගල්ලඟුරු ආකරවල සේවය කරන සේවකයෝ. ඔවුන් දැක්කේ. ඔවුන් කිව්වා මෙන්න මේ වගේ ලොකු අනතුරක් තියෙනවා හිම කන්දක් තියෙනවා. කපිතාන්වරයා ගණන් ගත්තේ නැහැ.
මොන හිමේ කමුදද ඔක්කොම කඩාගෙන යන්නට පුළුවන් මේ මගේ නෞකාවට කියලා කිව්වේ. ඊට පස්සේ දෙවනි සේවක කණ්ඩායමෙන් පණිවිඩයක් දුන්නා ලොකු අනතුරක් ළඟයි කියලා. ඒ ගණන් ගත්තෙත් නැහැ. පස්සේ නැවේ කළමනාකරණය කරන අය ගිහිල්ලා කිව්වා. එතකොට ඔහු කිව්වා සංගීතයේ දෙන අයට නැව ගිලුණත් බෑන්චුන් කියලා කතාවක් තියෙන්නේ. උඹලා සංගීතයේ දීපල්ලයි කිව්වා. නටපල්ලයි කිව්වා. ගායපල්ලයි කියලා කිව්වා. මේවා මොකද්ද කියලා. ඊට පස්සේ නැව හැප්පෙනවා දැන් හිම කන්දේ. හැප්පුණාට පස්සේ ලොකු ඩැමේජ් එකක් සිදු වෙනවා. නැව ඇතුළට වතුර එන්නට පටන් ගන්නවා. තට්ටුවෙන් තට්ටුව තට්ටුවෙන් තට්ටුව වතුර වලින් පිරෙන්නට පටන් ගන්නවා. බජව් දදා හිටපු සංගීත කණ්ඩායම God of Mercy ගීතිකාව ගායන වාදනය කරනවා. සමිඳුනි ඔබේ පෙම් කරුණාපා කියලා කියන්නේ. අන්තිමට මුළු නැවම මුහුදුපත් වෙනවා. එක මිනිස්සෙකුගේ තියෙන උද්දච්චකම නිසා, මුරණ්ඩුකම නිසා, අනිත් කෙනෙක් කියපු දේ අහපු නැති නිසා. කැඩෙන්නට බැරි වුණා. නැව කඩාගත්තා. කප්පිත්තට කැඩෙන්නට බැරි නම් කැඩෙන්නේ නැවයි. ඒ කියන්නේ රටයි කැඩෙන්නේ. විනාශ වෙන්නේ රටයි. තමුන්ට පිළිගන්නට බැරි නම් එනිසා අපි සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේටම බාර කරමු. අපි හැම කෙනෙක්ම නැගිට සිට අපේ දේශය වෙනුවෙන් අපි කනලව් කරමු. මේ උද්දච්ච ගති පැවතුම් අතහැරලා බැහැපත් වෙන්නට කියලා. මේ දේශය විනාශ කළා හොඳටම ඇති. තවත් විනාශ වෙන්නට ඉඩ නොදී එය ගොඩනගන්නට පුළුවන් මෝසස් කෙනෙක්ව අපිට දානය කරන්නට කියලා අපි සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේට කනලව් කරමු. මෝසස් ජනතාව අරගෙන ආවා. මෝසස් දෙවියන් වහන්සේට අකීකරු වුණා. දෙවියන් වහන්සේව අවිශ්වාස කළා. දෙවියන් වහන්සේ කිව්වා මෝසස්ට, මෝසස් නුඹ මට අකීකරු වුණා. නුඹ මම කියපු දේ කෙරුවේ නැහැ. ඒ නිසා නුඹ පොරොන්දු දේශයට යන්නේ නැහැ. පොරොන්දු දේශය පෙනි නෙබෝ කියන කඳු වැටි ඉඳලා බලපුවාම පොරොන්දු දේශය පේන හොඳට. මේ පේන ඉසව්වක තියෙන්නේ ඒ පෙනි ඔහුව ජීවිතක්ෂයට පත් වෙනවා, මරණයට පත් වෙනවා. මෝසස් දෙවියන් වහන්සේට විරුද්ධව කැරලි ගහන්නට ගියේ නැහැ. දේව කැමැත්ත පිළිගත් අවසානයේ මගේ තියෙන අකීකරුකම නිසායි, මගේ තියෙන උද්දච්චකම නිසායි මට පොරොන්දු දේශයට යන්නට බැරුව ගියේ. ඒ ගමන ජෝසු අරගෙන ගියා. අද අපේ දේශයේ ඒ පොරොන්දු දේශයට ගෙනියන්නට ජෝසුවා කෙනෙක් අපිට අවශ්‍යයි. බුදුන් වහන්සේට මොරගසමු මේ මොහොතේ. අපි ජීවමාන ස්වාමීන් වහන්සේට බාර කරමු අද දවසේදී. ස්වාමීන් වහන්සේගෙන් සුවය ඉල්ලා සිටින හොඟක් අය ඒ අවුරුදු 25 සංවත්සරයේ සමරණේ පවුලට අපි ස්වාමීන් වහන්සේගේ ශක්තිය ධෛර්යය සුවය ඉල්ලලා යාඥා කරමු. ආදර ජේසුනි, සොයිරියට නිරෝගී දරු සම්පතක් දානය කරන්න, දරුවව විභාගයට හොඳින් මුහුණ දීමට ශක්තිය දෙන්න. සියලු දෙනාගේ රැකී රක්ෂා පවුල් ආරක්ෂා කර දෙන්න.
විදේශගතව සිටින දරුවාට හොඳ රැකියාවක් දෙන්න විදේශ ගමන සාර්ථක කර දෙන්න විවාහ විත් වසර 10ක් ගත වෙලා තවමත් දරුවෙක් නැහැ දරුවපතක් දෙන්න කරගෙන යන පාතමාලාව සාර්ථක කර දෙන්න ණය මුදල ආපසු ලබා ගැනීමට ඉසේ ආබාධ තුල ඉන්න අය ඇස්වල ආබාධ තුල පපුවේ මහන්සි තත්වයන්ගෙන් පෙළෙන අය දියවැඩියා රෝගෙන් ආතරයිටිස් වෙරිකෝස් වෙන්ස් ගැස්ට්‍රයිටිස් සෙලුලයිටිස් වැනි රෝගවලින් පීඩා විඳින අය දෑත් දෙපාවල හිරිය දෑත් දෙපාවල ඉදිමීම් කොන්දේ ආබාධ තුල සිටින අය වකුගඩුවල ආබාධ ශරීරය අභ්‍යන්තර ඉන්ද්‍රියන්ගේ ආබාධ තුල සිටින අය ශරීරයේ විවිධ ස්ථානයන්හි පිළිකාවන් හටගෙන තිබෙන අය පිළිකාවන් නැතයි වෛද්‍යවරු සැක පහල කර තිබෙන අය අපි ජීවමාන ස්වාමීන් වහන්සේට බාර කරමු ලොකු විශ්වාසයකින් අපි උන්වහන්සේට මොරගසමු ජීවමාන ජේසුනේ ස්ව කරන්නමා මට පසු හැම කෙනෙක්ම ගායනා කරන්න ජීවමාන ජේසුනේ ස්ව කරන්නමා ජීවමාන Jesuni Sukaranama Oba Helu Sri Lain Sukaranama Oba Helu Sri Lain Sukaranama Jesuni Sua Karanna Ma Loku Viswasakin Jeevamana Jesuni Sua Karanna Ma Rakhi Raksha Nomathi Vasarnava Sitinay Tamunga Vyapara Sampurnen Bankolot Vela බේකරි නිෂ්පාදනයේ සිටින අය මට කතා කරලා කියනවා කීප දෙනෙක් පාද විශාල ණය මුදලක් ගෙවලා ව්‍යාපාරයේ පටන් ගත්තේ නැහැ. වාරික ටික ගෙවා ගන්න හැටියක් නැහැ. පටන් ගත්තු ව්‍යාපාරය බේත් ටික ගන්න හැකියාවක් නැමැතිව අද රෝගී අය දවස ගානේ මැරෙනවා අත්‍යවශ්‍ය බෙහෙත් ටික විශේෂයෙන්ම හදවත් රෝගී අධික රුධිර පීඩනයේ තියෙන අය දියවැඩියාව තියෙන අය වකුගඩුව වල ආබාධ තුල ඉන්න අය මේ අයගේ බෙහෙත් සියයට 100ක් වැඩි වෙලා දැන් තමුන්ට තේරෙනවා මගේ ජීවිතය මේ ටිකක් ගන්න බැරුව කෙලවර වෙගෙන යන්නේ ජේසුනි ඔබ වහන්සේ ඒ අසරණ ජනතාව මැරෙන්න දෙන්නට එපා ඔබ වහන්සේගේ අමිල ශ්‍රී රුධිරයෙන් ඔවුන්ට සුවය දෙන්න බීට් එක ගන්න සල්ලි නැහැ. ඊ සතියේ මාව හම්බෙන්න අම්ම කෙනෙක් ආවා. ඒ වෛද්‍ය පොතත් අරගෙන වෛද්‍යවරයා බීට් වගේක් දීලා තියෙනවා ගන්නයි කියලා. රිසිට් එක බලපුවාම මං ගන්න බේතුත් එතන තියෙනවා ප්‍රෙෂර් එකට බොන බේත් දියවැඩියාවට බොන බෙහෙත් මං කිව්වා අම්මේ ඔයා මේක අරගෙන යන්න ගිහිල්ලා මේක බොන්න බවෙන් එපා ඔයාට ඉක්මනින්ම සනීප වෙනවයි කියලා ඔය වගේ අසරණ වෙච්ච අය කොච්චර ඉන්නවද
ජේසුනි ඔබ වහන්සේ මේ අසරණ ජනතාව දෙස සානුකම්පිතව බලලා උන්ට සැනසීම දෙන්න. මේ අවාසනාවන්ත තත්වෙන් අපේ රට මුදා දෙන්න. මේ බලකාමෙන් අතහරින්නට බැරිව ඉන්න මේ තවත් දවසින් දවස විනාශය කරා යන ඔවුන්ගේ ඒ හිතුවක්කාර ගති පැවතුම් වෙනස් කර දෙන්න. මේ දේශය ගෙනියන්නට පුළුවන් කෙනෙකුට බාර දෙන්නට ඔවුන්ගේ සිත් සතන් ඔබ වහන්සේ වෙනස් කර දෙන්න ජේසුනි. ජීවමාන ජේසුනි සුව කරන්න මා. ජීවමාන ජේසුනි සුව කරන්න මා. අසරණයි අසරණයි මා අසරණයි. අසරණයි අසරණයි මා අසරණයි. ජීවමාන ජේසුනි සුව කරන්න මා. ජීවමාන ජේසුනි සුව කරන්න මා. තවත් හුඟක් අය මත් පැන්වලට මත් ද්‍රව්‍යවලට මත් කුඩුවලට මත් ද්‍රව්‍යවලට ඇබ්බැහි වෙලා පවුල් පිටින් විනාශ වෙලා අධ්‍යාපනය නැති වෙලා කාලකන්නි තත්ත්වයට පත් වෙලා ජේසුනි ඔබ වහන්සේට පුළුවන් සප්‍රසාදේ ජීවමාන ස්වාමීන් වහන්සේ ඉදිරියට ගෙනෙමු. ඒ හැම අබ්බැහිවීමක් තුළම ඉන්න කෙනෙක්වම නිදහස් කර දෙන්නට කියලා. ජීවමාන ජේසුනි නිදහස් කරන්න මා. ජීවමාන ජේසුනි නිදහස් කරන්න මා. ඔබ හෙළු ශ්‍රීලයින් නිදහස් කරන්න මා. ඔබ හෙළු ශ්‍රීලයින් නිදහස් කරන්න මා. ජේසුනි නිදහස් කරන්න මා. ජීවමාන ජේසුනි නිදහස් කරන්න මා. අපි අද දවසේදී ඔබ සප්‍රසාදේ ජීවමාන ස්වාමීන් වහන්සේ වෙත ගෙන ආයෙදීම උන්වහන්සේ ඉදිරියේ තබන්න. හදවත්වල ආබාධ පපුවේ මහන්සි තත්ත්වයන්ගෙන් පෙළෙන අය, ස්නායුවල ආබාධ හටගෙන තිබෙන අය, විවාහ ජීවිතයට පත් වෙලා වසර ගණනාවක් ගෙවී ගියත් තවමත් දරුවන් නැහැ, පවුල් ජීවිතය ආරවුල් තුළ විරසක වෙන තත්ත්වයට පත් වෙලා තියෙන පවුල්, උන්වහන්සේට බාර කරමින් අපි ප්‍රාතිහාර්යක් ඉල්ලලා මොරගසමු මේ මොහොතේ. Thank you.
ගත සිත ලෙඩ කරන රෝදු විය දුරලා වසංගතද පහවන ලෙස ඉහලින් නොබේ අභිමතය පතා ප්‍රතිහාරයක් පතනෙමු අප සමීදනි ඔබගේ ප්‍රතිහාරයක් පතනෙමු අප සමීදනි ඔබගේ සමීදනි උන්වහන්සේ ස්වර්ගෙන් පූපය වුණට දෙවවදාල සේක සෑම ප්‍රබෝධයක් මේ අරඟු වී ඇත්තේය යාඥා කරම්හ ජීසුස් ක්‍රිස්තුස් ස්වාමිනී දිව්‍ය ගලවම් කරවානනී දිව්‍ය වෛද්‍ය වරයානනී ජීවනදායක භෝජනය වන ඔබ වහන්සේ ඔබ වහන්සේගේම ජීවනදායක භෝජනෙන් අප ජීවිත සුවපත් කළ මැනව ශක්තිමත් කළ මැනව වේසවන්නා වූද බරුසලන්නා වූද සියල්ලනි මා වෙතට එන්න මම නුඹලාට සැනසීම දාණය කරන්නෙමි වදාලා වූ සුදු ස්වාමිනි ජීවිතේ වෙහස මැදින් දුක කම් කරලු නාය බර මැදින් ඔබ වහන්සේ වෙතට පැමිණ සිටින මේ ජනතාව ආශිර්වාද කරන්නට කරුණා කළ මැනව අප දේශය ආශිර්වාද කොට මේ අර්බුදකාරී තත්වයෙන් අප මුදා මේ දේශය ගොඩගන්නට හැකි නායකත්වයක් දානය කරන්නට කරුණා කළ මැනව ඔබ වහන්සේ සදාටම වැඩ සිටින සේක රජකම් කරන සේක සගේ දේහෙන් කඩා හැරුණා වූ ඒ අමිල ශ්‍රී රුධිරය අපේ ගතේ අපේ සිතේ සෑම ත්වාලයක්ම සුවපත් කරමින් අපෝ බලගත කරන්නා වූ සුදු ස්වාමිනී ඔබ වහන්සේගේම අමිල ශ්‍රී රුධිරයෙන් අපව දෝණය කොට අපව සුවපත් කළ මැනවේ